ඉතින් කස්ටමර්ට ඇක්සස් කියලා පේන්නේ නැති වෙන්නම හංගන එකේ part 2 හරි 3 හරි 4 හරි ඕන කෙහෙල්මලක් අගයක් දාගන්න හරිද කොහොම හරි මෙන්න මෙතනදී මම කියා දෙන්න යන දේවලුත් ගොඩක් වැදගත් වෙවි මෙන්න මේ ඇක්සස් කියන බ්‍රෑන්ඩ් එක හංගන්න. ඒ කියන්නේ මෙහෙමයි මේක බ්‍රෑන්ඩ් එකකට කරන අසාධාරණයක් නෙමෙයි. හරි. එකම දේ මේ සාමාන්‍ය විශේෂම ලංකාවගේ රටක ගොඩක් වෙලාවට අර software එකක් හැදුවාම තියෙන value එක access වලින් database එකක් හැදුවාම නෑ කියනවනේ. හරි. ඉතින් මේ වැලියු එක නැත්තම් තමන් කොහොමද ඒක බලෙන් හරි ගන්න කියන එක තමයි බලන්න ඕන කියන එක මම සාමාන්‍යයෙන් කියනවා. හරි. මොකද එහෙම නැතුව වැලියු එකක් නැහැ මේක කළා වැඩක් වෙන්නේ නැහැ. අරකයි මේකයි කියන මන්ද බයිලා හරියන්නේ නැහැ. මොකද අපේ රටේ ගොඩක් වෙලාවට අර දිලිසෙන දේවල් වල ගොඩක් වෙලාවට කියන්නේ අර පිටින් බැලුවම කිසි ගැටලුවක් නැහැ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ ලේසියෙන් කරගන්න පුළුවන්. සමහරවිට ලේසි කිව්වා කියලා මේ ඔලුවට දාගන්න එපා ලේසි කියලා. හැබැයි ලේසියෙන් සමහරලාවට මාස 6ක් නැතුව මාසෙන් ඉගෙනගෙන කරන්න පුළුවන්. හරිද? සමහර දේවල් තියෙනවා. අපේ මිනිස්සු ගොඩක් වෙලාවට හැල්ලු කරනවා. හරි. ඒ හැල්ලු කරන දෙයක් තමයි එක පැත්තකින් මේ ඇක්සස් එක කියලා කියන්නේ. ඉතින් එහෙම නොකර කොහොමද ගේමක් ගහන්න කියලා මෙන්න මේක ඉගෙන ගන්න පුළුවන් වෙයි. දැන් මෙයා කරන්න හදන්නේ තවත් හංගන එක. හරි. ළමයි මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත access database එක. ඔයාලට මතක ඇති මෙන්න මෙතන මේ මොකද්ද shortcut එකක් තියෙනවා. මම දාගත්ත student management කියලා. එතකොට ACCDB පේන්නේ නැහැ. ඒ කියන්නේ access වල තියෙන extension එක පේන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් මේක double click කරලා customer පෙන්නන්න. මේ තියෙන මගේ KDJ post එක කියලා. හැබැයි තාම ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රශ්නයක් නැත්නම් මේ access logo එක තියෙනවා. මේකත් අපි අයින් කරගන්න කොහොම හරි බලමු. but මම දැනට උත්සාහ කරනවා මෙන්න මේ menu එක අයින් කරන්න. හරි. මොකද දැන් මේක close කරපු ගමන් උට මේ menu එක click කරලා එක එක දේවල් කරන්න පුළුවන් නේ. හරි. ඒ වගේම තමයි මේ file කියන එකට ගියාට පස්සෙත් ගොඩක් save as අරවා මේවා එක එක කතන්දර තියෙනවනේ. හරි. ඉතින් ඒවත් එක්ක කොහොමද අයින් කරන්නේ? පට්ට ලේසි. හරි. තව දේවල් තියෙනවා මේ වීඩියෝ එකේ. ඔහොම ඉන්න. කොහොම හරි මේක කරන්න ළමයි file ගිහිල්ලා මෙන්න මේකේ options වලට ගිහිල්ලා හරි. ඔයාලට පුළුවන් මේකේ current database කියන එකට යන්න. current database කියන එකට ගියාට පස්සේ පල්ලෙහාටම යන්න. පල්ලෙහාටම ගියාට පස්සේ මෙන්න මේකේ පල්ලෙහාටම යන්න මේ ribbon and toolbar options වල තියෙනවා. allow full menus කියලා ඒක ටික එක අයින් කරන්න. allow default shortcut menus කියන ටික එකත් අයින් කරන්න. ඒක අයින් කරාට පස්සේ ඔයාලට පුළුවන් okay button එක click කරලා ආයෙ okay කරන්න ඒවි. ඊට පස්සේ මෙන්න මේක close කරලා දාන්න. දැන් close කරලා ඔයාලා නිකන් හිත කැන්නව කියන නෑ කමන්නේ. ආයෙ reopen කරලා බලන්න. ඔන්න දැන් දැක්කද ආපු ගමන් ඔක්කොම ටික හයිඩ් වුණා. හරි. දැන් ඒතකොට කියන්න එපා කස්ටමර් මේක දකින්නවනේ. ඉතින් මේක මේ මාට් වෙනවනේ. හරි පොඩ්ඩක් ඉන්න. හරි. අපි ඒවා චුට්ට චුට්ට බලමු. සමහරවිට මේකේ උඩ තියෙන මේ කෑල්ලත් අයින් කරගන්න පුළුවන් වෙන පුළුවන්. හරි. ඉතින් අයින් කරන්න පුළුවන් අත්‍තරම. එකම කතාව ඔයා කොච්චරක් අයින් කරනවද කොච්චරක් මේ දේ කියනවද කියන එක නෙමෙයි. එකම දේ කස්ටමර් කෙනෙක් ගත්තාම සමහරවිට ඇක්සස් කියන වචනයක් දන්නේ නැතුව ඇක්සස් කියන එක මෙච්චර කල් දැනන් ඉන්නේ නැත්තේ සමහර මේ හෝම් එකෙන් ඉන්සර්ට් අරවා මේවා තිබ්බ හින්දා වෙන්නේ නැති. ඔයාලත් කියන්න බැරි කමක් නැහැ නේ. මේ මගේ අයිකන් එක මේ මගේ මෙන්න මේකයි කියන දමන්ද කියලා. දැන් මේ විදිහට ගත්තත් මම හිතන්නේ ඕල්මෝස්ට් ඔයාගේ වැඩේ වෙලා කියන එක. හරි. හරි ඉතින් ඊළඟට කරන්න යන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් මේකේ මොනවා ආයෙ ක්ලෝස් කරලා හරිද ඔන් කරනවා. ඕපන් කරාට පස්සේ ඔන් කරනවනේ ඕපන් කරා. ඕපන් කරාට පස්සේ මෙන්න මේක දැන් මේන් ෆෝම් එකක් ලෝඩ් වෙනවනේ. හරි. දැන් මේක ක්ලෝස් කරා. ක්ලෝස් කරලා දැන් මේන් ෆෝම් එක කොහොමද ගන්නෙ? දැන් මුකුත් පෙන්වන්නේ නැහනේ. ගන්න කොහොමද? ඔයාලට වෙනවා මෙන්න මෙහෙම දෙයක් ගන්න. ෆයිල් ගිහිල්ලා privacy options ගිහිල්ලා දැනට හරිද? මෙන්න මේකේ තියෙනවා current database වල display navigation pane එකක් තියෙනවා. ඊට පස්සේ තව එකක් මේකේ තියෙනවා display status bar. මේකේ display navigation pane කියන එක ක්ලික් කරලා okay කරන්න. okay කරලා ආයෙ මොකද කරන්න ඕනේ? ඔයාලට මෙන්න මේක double click කරලා open කරන්න පුළුවන්. කියන්නේ restart කරන්න ඕනේ. ඒ ඕනම දෙයක් apply වෙන්න. දැන් දැක්කද? පේනව නේද? හරි. දැන් මේක close කරලා ඔයාලට පුළුවන් මෙන්න මේකේ main form එක උඩ right click කරලා sorry right click කරලා right click කරන්න බෑ මේක right click එක අයින් කරලා තියෙන්නේ. හරිද? ඔයාලා වෙනවා double click කරලා open කරගන්න වෙනවා. හරිද? එතකොට right click එක enable කරගන්න කොහමද? file ගිහිල්ලා privacy options ගිහිල්ලා දැන් අයින් කරා වගේ තමයි ආයෙ ඔක්කොම ටික enable කරගන්න වෙනවා. හරි? ඊට පස්සේ current database වල මෙන්න මේකේ බලන්න allow default shortcut menus, allow full menus ඒ වගේම තමයි මෙන්න මේකේ display status bar කියන එකක් දෙන්න මට මතක නැහැ මොකද්ද හරියටම කියලා කොහොම හරි දීලා දැන් බලන්න ගොඩක් වෙලාවට වැඩේ හරියාවි. හරි. මොකද අපි මේකින් allow කරපු නැති එකකින් ඔක්කොම ටික අයින් වෙලා යනවා. දැන් right click කරලා බලන්න වැඩ කරනවා දැක්කද? හරි. status bar එක close කරලා තියන්න පුළුවන් ගැටලුවක් නැහැ. but right click කරලා කොහොම හරි design view එකට ගිහිල්ලා මෙන්න මේ design view එකේ ඔයා ඉන්නේ දැන් මෙන්න මෙතන මෙන්න මේ මෙතන ඩොටක් තියෙනවා. මේ ඩොටක් නෙමෙයි අතන කොටුවක් වගේ ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේකේ events වලට ගියාට පස්සේ මේකේ තියෙනවා on load කියලා event එකක් on load. on load event එකේ ඉස්සරහා තියෙන මෙන්න මේ ඉරි තිත්තුන නේද? මොකද්ද කියන්නේ? ඒකට මොකක් හරි කමන්නේ අන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා code builder කියන එකට ගිහිල්ලා okay ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට private sub form load කියලා මේ වගේ එකක් එවි. හරි. ඔන්න ඔතන අපි type කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි. do cmd do
cmd dot show පොඩක් භාගයට ටයිප් කරද්දි show toolbar කියලා පෙන්නනවා. හරි. ඊට පස්සේ ස්පේස් එකක් තියලා අන් දෙකක් දාලා ribbon කියලා ටයිප් කරන්න. ඊට පස්සේ අන් දෙක වහන්න කමා එකක් දාලා මෙන්න මේකේ ටයිප් කරන්න ඕනේ AC toolbar no කියන එක. හරි. එහෙම ටයිප් කරලා පස්සේ control එක S එකයි ඔබලා මෙන්න මේකේ දැන් මොකක් වෙයිද නේ? හරි බලමුකෝ. මෙන්න මේකේ run වලට ගිහිල්ලා වට run කරන්නත් පුළුවන්. but ඔහම ඉන්න. මෙන්න මේකේ debug ගිහිල්ලා debug වල බලන්න compile database කියන එක ක්ලික් කරමු. compile database කියන එක ක්ලික් කරමු. එහෙම නේද? මට මතක විදියට. යා අපි compile database කියන එක ක්ලික් කරමු. පොඩ්ඩක් ඉන්න මට එතන ඔව් ඒකේ compile database ක්ලික් කරලා බලමුකෝ. හරි. ඔන්න database ක්ලික් කරලා පස්සේ ඒකේ මොකක් හරි කෝඩ් එකේ issue එකක් තියෙනවා නම් ඒ issue එක මෙතන පෙන්නනවා. but දැන් ඔයාලට පුළුවන් මෙන්න මේක close කරලා මේකත් close කරලා ඊට පස්සේ ආයෙ මේක double click කරලා open කරලා බලන්න මොකද වෙන්නේ කියලා. මොකද වුනේ ළමයි? left උනා නේද? මොකද්ද left උනේ? අරක left උනා. මොකද්ද left උනේ? අරක. හරි. උඩ තියෙන මෙන්න මේක left කරගන්න පුළුවන් වුණා. දැන් ඔයාලට tool bar එකක් පේන්නේ නැහැ. කියන්නේ කලින් වීඩියෝ එක වගේ දැන් ආයේ අරව ගැන worry වෙන්න ඕනේ නැහැ. අනේ අනේ tool bar එක එන්නකෝ අයියෝ කියලා තමයි ඔයාලට කියන්න වෙන්නේ. හරි. හරි. ඉතින් ওই වගේම තව වැඩක් තියෙනවා. ඒකත් කරලා බලමුද? මොකක්ද දන්නවද? මෙන්න මේ වගේ දෙයක්. මම මේකේ මෙන්න මේක දැන් open වුණාට පස්සේ ඔයාලට මෙතන option පේන්නේ නැහැ නේ ළමයි. හරි. ඉතින් බලන්න මේක ඔයාලට ගිහිල්ලා option එකක් ගන්න පුළුවන්ද කියලා. but මම හිතන්නේ නැහැ පෙනේවි කියලා. එතකොට ඔයා කොහොමද ඔයා ලිව්ව code එක access කරන්නේ? alt එක ඔබාගෙන F11 බන්න. F11 ඔබට පස්සේ ඔයාලට පුළුවන් මේක ඕන වෙලාවක මං හිතන්නේ කොහොමද comment කරන්න කියලා මට මතක නැහැ. හරි. ඔහොම ඉන්න බලන්න. Google එකට ගිහිල්ලා අපි ගිහිල්ලා Google එකේ search කරමු. how to comment VBA කියලා. how to comment VBA කොහොමද ඉතින් VBA comment කරන්න ඉතින් කෝ ඉතින් comment කරන්නට පෙන්නන්නේ නැහැ ඉතින් බෑනේ කරන්න මෙන්න මෙහෙම නෑ ඔව් ඉස්සරහින් මේව එකක් දාන්න කියලා තියෙන්නේ ඒ වගේ අපි නිකන් දාලා බලමුද මෙතන ඉස්සරහින් ගිහලා මෙන්න මේක උඩින් මොකක්ද ඒකට කියන්නේ single නෑනේ නෑ comment වෙන්නේ නෑ කමෙන්ට් වෙන්නේ නැහැ කමෙන්ට් වෙන්නේ නැහැ මම මට කියන්න කොහොමද කමෙන්ට් කරන්න කියලා VBA comment එහෙම තමයි කියන්නේ apostrophe at the start of a line ඉතින් මම මෙහෙම දැම්මනේ අයියෝ බලමු view toolbars customize select the command tab එච්චර දෙයක් කරන්න ඕනේ alt එකයි F11 එකයි developer tab එක අරගෙන toolbar edit comment toolbar edit comments toolbar edit comments comment cool nope complete word parameter info bookmarks ඒ වගේක් තියෙන්නේ tools වලත් නැහැ මම මේවනේ මට දැන් ආපු ප්‍රශ්නයක් මම මේක කළා නැහැ කලින් ඔය එක්ස්පර්ට්ස් ලයිවිල්ලා ඉතින් එක එකව දාගෙන යන්න එපා වැඩක් වෙන්නේ නැහැ මොකද හේතුව ඔයගොල්ලෝ එක්ස්පර්ට්ස් ලානේ ඔයගොල්ලෝ ওই විදිහට වැඩ කරගන්න හරිද අනිත් දේවල් එච්චර වැඩි හිතන්න යන්න එපා මොකද මම මේ හොයන දේ ඉඳන් ඒ වැරද්ද ඉඳන් හැමදාම පෙන්වන්න උත්සාහ කරනවා හරි ඕකේ by the way කොහොම හරි මේක කමෙන්ට් කරන්න මේ කිව්ව විදිහට ඉස්සරහින් මේකක් දාන්න කියලා කියන්නේ දාලා නිකන් රන් කරලා බලුවොත් එහෙම හරි කමෙන්ට් එක ඒක හරි ඕකේ ඒක හරි ඉස්සරහින් මෙන්න මේ වගේ apostrophe එකක් දාන්න එතකොට හරි එතකොට කමෙන්ට් එනවා ඒක රන් කරාට පස්සේ තමයි ඒක ඇප්ලයි වෙන්නේ හරි කොහොම හරි ඒක දාලා ඊට පස්සේ එඩිට් කර එන්ටර් කරාට පස්සේ හරි ගියා ඒක දාලා control S ඔබලා මම මේක ක්ලෝස් කරනවා ඊට පස්සේ ආයෙ රීරන් කරනවා රීරන් කරාට පස්සේ බලමු ඕපන් වෙද්දි කොයි විදියට ඕපන් වෙන්නේ කියලා දැක්කද උඩ මෙනු එක දැන් තියෙනවා ආයෙ එතකොට පුළුවන් alt එක F11 ඔබලා කලින් වගේම මේක ඕපන් කරගන්න දැන් මෙන්න මෙතන මම ටයිප් කරන්න යන්නේ මොකක්ද දන්නවද do cmd.run command ඊට පස්සේ මෙන්න මෙතන ස්පේස් එකක් තියලා AC
ACCMD මෙන්න මේක හොයන්න ඕනේ app minimize කියන එක. app minimize මෙතින් ඔන්න ඔක ගහලා ටැබ් එක ඔබන්න ඊට පස්සේ control S ඔබලා මේකත් enable කරන්නකෝ. මේකෙත් comment එක අයින් කරලා close දැන් double click කරලා open කරලා බලන්න. දැක්කද? ඔටෝමැටිකලි මිනිමයිස් වෙනවා. හරිද? දැන් ඔයාලට කස්ටමර්ට පේන්නේ මේක විතරයි. කස්ටමර් මෙතන ක්ලික් කරොත් විතරයි ඌට අරක ආයෙ ලෝඩ් වෙන්නේ. හරිද? ඒ කියන්නේ ඔයාලට පුළුවන් එන්නේ චූඩි කමාන්ඩ් එකක් පාවිච්චි කරලා සම්පූර්ණම ඇක්සස් එක ඔටෝමැටිකලි මිනිමයිස් වෙන්න දාන්න. හරි. එතකොට කස්ටමර්ට එක පේන්නේ නෑ වගේ සීන් නැත්තම් ඉතින් ඔයාලට කියන්න පුළුවන් එක පේනවා කියලා. මම ඒක ඔටෝමැටිකලි මිනිමයිස් කරන්න තව ක්‍රමයක් තියෙනවා. මම කලින් වීඩියෝ එක කරා මට මතකයි මේ. දැන් මට ඔලුවට එන්නේ නෑ. රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් ගිහිල්ලා මෙන්න මේකේ රන් එක රන් වෙනුවට ඔයාලට පුළුවන් මේක මිනිමයිස්ඩ් කියලා දීලා ඇප්ලයි කරලා ඕකේ කරන්න. එතකොට ඩබල් ක්ලික් කරලා ඕපන් කරාට පස්සේ දැන් යටින් රන් වෙනවා. හැබැයි කෙලින්ම දැක්කද? ආයේ ඇක්සස් එක ඕපන් වෙන්නේ නැහැ. හරි. ඇක්සස් ලෝගෝ එක ඇවිල්ලා යනවා එච්චරයි. හරි. දැන් සම්පූර්ණ මොන්නේ වගේ යන්නේ. ඒකත් පට්ට මට නිකන් මතක් වුණ හින්දා. හරිද? එතකොට දැන් බලන්න කස්ටමර්ව සොෆ්ට්වෙයාර් එකක් හදුවා වගේ නෙමෙයි. මේක මම මගේ ස්ක්‍රීන් එකට දාලා මම ඩබල් ක්ලික් කරලා පෙන්නන්න. ඔන්න ඕපන් වෙනවා. දැන් කස්ටමර්ව සොෆ්ට්වෙයාර් එකක් හදුවා වගේ නෙමෙයිද ළමයි? ඈ ඕපන් සර්ච් ෆෝම් එක. හරි. එතකොට මේ දැන් අර අච්චර මං කරපු දේවල් කරන්න නැහැ ඉතින්. හරි. හැබැයි ඉතින් අර මෙතනදී එකපාරක් ක්ලික් කරපුවම මේක පෙන්නනවනේ. ඉතින් ඒ පෙන්නද්දිත් ඌට මේක ඇක්සස් නෙමෙයි කියලා අර අපි කියන්නේ නිකන් හිතට වදින්න පුළුවන් විදිහේ ඔන්න ගේමක් මං ගහලා පෙන්නලා තියෙනවා. හරි. ඉතින් කොහොම වුණත් ඕල්ඩ් එක F11 මතක තියාගෙන අමතක කරගන්න එපා කොහෙන් ගියත් ඕනේ සහ මේක ඇත්තටම තියෙන්න එපා. මොකද අපි සොෆ්ට්වෙයාර් එකක් කියන්නේ කස්ටමර්ට සම්පූර්ණ ඔක්කොම ටික දෙනවනේ. එතකොට ඌට ඒක මේවා කරගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. ඌට එඩිට් කරගන්න බෑ. අපිට එඩිට් කරන්න පුළුවන්. මම ඒක ලොක් කරන්න හැටි ඊළඟ වීඩියෝ එකේදී ගේන්නම්. කොහොමද ඔය අපි ලිව්ව මැක්‍රෝස් මෙන්න මේ මැක්‍රෝ එක දැන් මේ විදිහට කමෙන්ට් කළොත් එහෙම අපිට తాවකාලිකව ආයේ ඔක්කොම ටික රීස්ටාර්ට් කරගන්න පුළුවන්. දැන් ඒකේ දැන් ඩබල් ක්ලික් කරොත් එහෙම ඔන්න බලන්න తాවකාලිකව ඔක්කොම ටික ආයේ රීස්ටාර්ට් කරගන්න පුළුවන්. හරි. දැන් ඔය විදිහට යන්නේ මොකද අපි මිනිමයිස් කරපින්දා. හැබැයි මෙතෙන් ක්ලික් කරලා පස්සේ දැක්කද? අන්න ඉන්ටර්ෆේස් එක එනවා. හරි. හැබැයි ඉන්ටර්ෆේස් එක ආවට ඒකට එකපාර යන්න දෙන්නේ නැහැ. මොකද කරන්න ඕනේ? මේක මුලින්ම ක්ලෝස් කරලා තමයි ඊට පස්සේ අපි ඒක ඕපන් කරන්න ඕනේ. හරි. දැන් මෙන්න මෙතන රයිට් ක්ලික් කරලා මේක නැවිගේෂන් ඔප්ෂන්ස් ගැන මම ඊළඟට කියා දෙන්නම්. ඊළඟ වීඩියෝ එකත් එන අනිවාර්යෙන් බලන්න. ඉතින් ඔයාලට වාසියක් වෙයිද නැද්ද කියලා අනිවාර්යෙන් ඉස්සරහදී කමෙන්ට් එකක් දාන්න. ඉස්සරහදී නෙවෙයි දැන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාගෙන යන්න, ෂෙයා කරලා දෙන්න, යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මේ අර කට්ටිය කියනව නේද? මේ ඇක්සස් වලින් වර්ඩ් වලින් ඉගෙන ගත්ත කියලා සල්ලි හොයන්න බෑ. හරිද? උඹලා ඕවා කරන්න නැතුව මේ eBay කරපන්, නැත්නම් අරක කරපන්, එක ක්‍රිප්ටෝ කරපන්. ඉතින් මං කියන්නේ සල්ලි හොයනවා කියන එක වෙනම මොඩල් එකක්. හරි? කාටවත් මේකෙන් පුළුවන් මේකෙන් බෑ කියලා කියන්න බෑ. එහෙනම් ඉතින් පොල් කරලා සල්ලි හොයන්නත් බෑනේ බම් මිනිස්සුන්ට. හරි? තාමත් හොයනවනේ ඒ කාලෙත් එව්ව. ඒක හින්දා ඕනම රස්සාවක් ඕනම දෙයක් ඔයා ඉගෙන ගන්න ඕනම දෙයක් ඔයාලට මුදල් බවට පරිවර්තනය කළ හැකියි. හරි? ඒකේ සම්පූර්ණයෙන්ම වගකීම තියෙන වාතේ. නැතුව ගුරුවරයා තේ නෙමෙයි. ගුරුවරයාට පුළුවන් යම්කිසි ගයිඩ් එකක් දෙන්න විතරයි. මට පුළුවන් මෙන්න මෙතන මේ දේ කරන්නේ කොහොමද කියලා කියා දෙන්න. එතනින් එහාට ඔයා හිතන්න ඕනේ පොස් එකක් හදලා විකුණනවද? නැත්නම් ඔයා වෙනම ලයිබ්‍රරි මැනේජ්මන්ට් එකක් හදනවද? so it's on you. හැමතිස්සම තව මොකක් හරි අලුත් දෙයක් ඉගෙන ගන්නවා වෙනුවට ඔයා දැන්ට හොඳම දන්න දේ ඔයා කොහොමද ෂාප් කරගන්නේ? අන්න ඒකයි මමත් මේ බලන්නේ. දැන් මමත් මේ හදන්නේ ඕගොල්ලන්ට උගන්වනවා වගේම තමයි මමත් ගොඩක් දේවල් ඉගෙන ගන්න. හරි? ඉතින් ඔයාලට ඒක තේරෙන්න ඕනේ. එතකොට ඔයාලත් ඒ වගේම ඉගෙන ගන්න. අපි දෙගොල්ලම ඉගෙන ගන්නවා. අපි දෙගොල්ලම ඉගෙන ගන්න අතරතුර මොකද කරන්නේ? අපි ලොකු ගේම් එකක් ගහන්න සැරසෙනවා. එහෙනම් හැමෝම ගේමක් ගහපල්ලා. good luck. bye.